Hello hello guys, ඔන්න ඉතින් අද සුපිරිම සුපිරි වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. ඉතින් අද අලුතෙන්ම ආපු මෙන්න මේ බුයා වාසකේ ස්පින්ස් කරන්න යන්නේ ඩයමන්ඩ් 238න් කොහොමත් බං මචංලා වෙන්න මේක දාන්න බෑ. 300 ගානක දැම්මත් මචංලා 300 ගානක දාන්න මේ වීක්ලි එක කම්ප්ලීට්ස් වෙනකන් ඉන්න ඕනේ. ඔයගොල්ලන් මං කලින් වීඩියෝ එක කරපුවද කිව්වා වීක්ලි එකක් දානවා කියලා. එහෙනම් මචංලා අපි ස්පින්ස් කරලා බලමු ඔය කොච්චර ජෙම්ස් ගානක් යයිද කියලා. ඔන්න පළවෙනි පාර ස්පින් එක දෙනවා. ඒ පළවෙනි පාර ස්පින් එකේ වදිනවා වදිනවා අම්බෝ ගෑලි උඩ. මම මෙච්චර නම් ස්පින්ස් කරලා නෑ කලින්. ඔව් 156 එකක් දුන්නා. අඩෝ තුනේ ගෑලිත් එක්ක වදිනවා සෙට් එක. ක්‍රික් එකක් දාමු මචංලා. වරෙන් ක්‍රික් එකක් දාන්න. ක්‍රික් එකක් දාමු, ක්ලියර් කැචස් දෙමු. බොට් කැරක්ටර් එකක් දාගමු මචං. බොට් කැරක්ටර් කවුද අපි දාමු. මං ඩවුන්ලෝඩ් කරලා නැති කැරක්ටර් කෙනෙක්. මෙන්න මේක පොර හරිද? පොර තමා සෙට් එකක් ගන්න. අතේ තියෙන ගන්න නැත්තම් අයින් කරගන්න මචං. මේ ක්‍රික් එක දාමු අපි කොහොම හරි හරිද? අතේ තියෙන ගන් එක අයින් කරලා. හරි දැන් වෙන ඔක්කොම අයින් වුණා. බඩු අයින් වුණා. එහෙනම් අපි දැන් හතර ස්පින් එකක් දෙමු මචංලා. අඩෝ වැඩියන් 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 අඩෝ එක එක හතරක් වැදුනා මචං. අන්තිම පහ ස්පින් එක දුන්නේ මචං. ඒක නම් ඉතින් මූසලයි. කෑලි 39 ගාව මචං. අපි එක ස්පින් සෙට් එකක් තියෙනවා. ඉතින් අඩෝ ප්‍රීමියම් එක වදින්නේ නෑ ලේසියෙන් නෑ. ඔන්න මචං ඉතින් ඩයමන්ඩ් දෙකක් වෙන්නම ඩයමන්ඩ් ටික වෙනස් වුණා. ඉතින් මං බුයියා පාස් එකට ස්පින්ස් කරා. ඉතින් මට බුයියා පාස් එකේ 44 ගන්න පුළුවන් වුණේ. ඉතින් මචං ඉතින් වීක්ලියක් තමා දැම්මේ මචං. ඉතින් බලමු අපි තවත් හෙට හෝ අනිද්දා වීක්ලියක් දාලා තවත් වීඩියෝ එකක් අරන් එන්නම්. එහෙනම් තවත් වීඩියෝ එකකින් සෙට් වෙමු.